වාසනාව පිළිබඳ ජයග්‍රහණ පිළිබඳ බලාපොරොත්තු අලුත් වෙන දවසක අපි DLB ලොටරි ෂෝ අදත් ආරම්භ කරන්නේ ඔබේ වාසනාව ඔබටම උරුම කර දෙන බලාපොරොත්තු වෙන. සමහර විට ඔබ පුරුදු පරිදි ඔබේ ටිකට් පත එහෙම නැත්නම් ටිකට් පත් කිහිපයක් ජයග්‍රහණේ වෙනුවෙන් වෙන් කරවාගෙන ඇති. දැන් සුලබව DLB ස්විප් ඇප් හරහා ඔබේ වාසනාව වෙන් කරගන්න බව අපි දන්නවා. ඔබට අලුතෙනුත් ස්විප් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔබේ වාසනාව ඔබේ කරගන්න පුළුවන්. තිරය දිස්වන ආකාරයට ඔබට පුළුවන් ස්විප් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඔබ Apple දුරකථනයක් පාවිච්චි කරනවා නම් App Store වෙත ගිහිල්ලා ස්විප් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් Android දුරකථනයක් පාවිච්චි කරනවා නම් www.dlb.lk/apps වෙත ගිහිල්ලා ස්විප් ඇප් එක ඩවුන්ලෝඩ් කරා නම් ඔබට හිතෙන වෙලාවක ඔබේ වාසනාවන්ත ටිකට් පත ඔබ වෙනුවෙන් වෙන් කරගන්න පුළුවන්. ඒ නිසා අපි ඔබට මතක් කරනවා හැකෙක්මනේ ස්විප් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔබට හිතෙන වෙලාවක හිතෙන අංක ගලපලා ඔබේ ටිකට් පත වෙන් කරගෙන තියාගන්න ඒ වෙනුවෙන් ස්විප් ඇප් එක පාවිච්චි කරන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා. එමනම් සියලු වාසනාවන්ත බලාපොරොත්තු ඉටුවන්න අපි දිනුම් මැදීම් වලට යොමු වෙ යුතුනේ. ඒ නිසා අපි යොමු වෙනවා අදත් ඔබේ වාසනාව සොයා මේ DLB ලොටරි ෂෝ. අදත් අපි අපේ ආදේක්ෂණ මණ්ඩලය හඳුනාගනිමු. තිබිරිගස්සයාය ප්‍රාදේශීය ලේකම් ප්‍රියන්තා දිසානායක මහත්මිය, වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ ගණක අධිකාරී WT ප්‍රදීප් ප්‍රියංකර මහතා සහ ජාතික විගණන කාර්යාලයේ විගණන නිලධාරී MS තැන්නිකුඹුර මහතා. ජය සතුට වාසනාවත් එක්ක අදත් අපි ඔබේ වාසනාවන්ත නිවහනේ මේ දිනපතා කෝටිපති වරම් ලබා දෙන අද කෝටිපති වාසනාවන්ත දිනු ගැදෙමු. අද දිනු ගැදීමේ වාරයේ 2408 ඔබ වැය කරපු රුපියල් 40ට අදත් දැවන්ත සුපිරි ජයමල් අක්සෝදන මෙහි වටිනාකම රුපියල් 6,96,74,854යි. ඒ අති දෙවන්ත සුපිරි ජයමල්ට අමතර අදත් ලක්ෂ 2,20,000 අමතර තියාග රැසක් ඔබට දිනාගන්න අවස්ථාව තිබෙනවා. ඔබට ජය ප්‍රාර්ථනා කරමින් එසේ නම් මෙන්න අද කෝටිපති දිනු ගැදීම දැන් අපි ආරම්භ කළා. අද කෝටිපති වෙනුවෙන් යන්ත්‍රය තෝරා දෙන මුල්ම ජයග්‍රාහී අංකය අංක 39. අද ප්‍රථම වාසනාවන්ත අංකය අංක 39. දැන් අප සූදානම් වන්නේ දෙවන ජයග්‍රාහී අංකයත් ඔබ වෙනුවෙන් තෝරා ගන්නට. අපි බලමු දෙවන වාසනාවන්ත අංකය. යන්ත්‍ර අපට තෝරා දෙනවා දෙවන ජයග්‍රාහී අංකයේ අංක 32. මෙවැනිට අපි අංක දෙකක් තෝරාගෙන අවසන් තුන්වන ජය අංකයයි දැන් අපි ඔබ වෙනුවෙන් තෝරාගන්නේ. බලන්න ඔබේ ටිකට් පතේ මේ අංකයත් සටහන් වෙනවද කියලා. ඔව්. තුන්වන තෝරාදීම අංක 25. තවත් එක් අංකයක් තෝරාගත යුතුයි මේ යන්ත්‍රය තුලින්. එසේනම් මෙන්න අද දවසේ අවසන් වාසනාවන්ත අංකය. බොහොම ඉක්මනින් තෝරා දුන්නා සිවුන ජයග්‍රාහී අංකයේ අංක 40. දැන් අපි දෙවන යන්ත්‍රය තුලින් ඉංග්‍රීසි අක්ෂරයක් තෝරා ගන්නවා. බලමු අද ඔබට වාසනාව උදා කරන වාසනාවන්ත ඉංග්‍රීසි අක්ෂරය කුමක්ද කියලා. ඔව්. අද ඉංග්‍රීසි අක්ෂරය M. ප්‍රධාන දිනු ගැදීමේ අනතුරු අපි සූදානම් සෙකන්ඩ් චාන්ස් විශේෂ දිනු ගැදීම සිද්ධ කරන්න. ඒ සඳහා ජයග්‍රාහී අංකය තෝරා දෙන්නට ඉතාමත් ගෞරවනීයව ආරාධනා කරනවා තිමිරිගස්සාවේ ප්‍රාදේශීය ලේකම් ප්‍රියන්තා දිසානායක මහත්මියට. මෙන්න ලක්ෂපතියන් බිහි කරන දවසේ විශේෂ අංකය අංක 4.9718. 4.9.7.1.8. දැන් අපි නිල ප්‍රතිඵලයේ අධීක්ෂණ මණ්ඩලයට ලබා දෙනවා අධීක්ෂණ කාර්යභාරය සඳහා. මෙන්න දවසේ ප්‍රතිඵලයේ නිවැරදි බවට දැන් අපට තහවුරු ලැබුණා කියන්න කොයි විදිහටද ඔබ වාසනාවන්තී ජයග්‍රහණී බවට පත් වෙන්නේ කියලා. ඔව්. සතර මතක් කරනවා මෙන්න සෙකන්ඩ් චාන්ස් වලින් ලක්ෂපතියන් බිහි වෙනවා. එම වාසනාවන්ත ටිකට් පත් අලෙවි කළා BHD හිරන්ත ප්‍රනාන්දු මහතා අලුත්ගම, MA තිස්ස කුමාර මහතා පල්ලෙපැද්ද, ඒත් එක්කම AWRK චන්දන මහතා දෙහි ඕබිට නගරය. අපි බලමු ප්‍රධාන දිනු ගැදීම තුබ වාසනාවන්ත එක්ුණාද කියලා. ඔව්. සතර මතක් කරනවා මෙන්න ලක්ෂ දෙකේ තියාග ලැබින් බිහි වෙනවා එම වාසනාවන්ත ටිකට් පත් අලෙවි කළා MA සමින්ද මහතා වල්පල පාර ඉමදුව, එන් තයාපරන් මහතා චාවකච්චේරි සමගින්, EA නීල් අරුණ ජයසිංහ මහතා කෑගල්ල ඔරලෝසු කණු අසල. ඉතින් ඒ අනුව අද දවසේ බෙදා දුන්නු සමස්ත ත්‍යාග මුදලේ වටිනාකම මේ ආකාරයටයි සටහන් වන්නේ. හරියටම රුපියල් 58,15,360යි. අද කෝටිපති තුලින් හෙටත් දැවන්ත සුපිරි ජයමල් ලක්සූදනම් එහි වටිනාකම.
රුපියල් 6 කෝටි 99 ලක්ෂ 55,452යි. එක දිනුමැදින් වාරයක් තුළදී වැඩිම ජයග්‍රහකින් පිරිසක් බිහි කරන්නේ වාසනාවේ සුබ ලකුණ ලග්න වාසනාව කියලා ඔබ හොඳ ආකාරව දන්නවනේ. ඉතින් ඒ ලග්න වාසනාවේ තවත් ජයග්‍රහී පියවරක් එක්කයි අද දවසෙත් මේ අයුරින් අපි ඔබත් එක්ක එකතු වන්නේ මේ ලග්න වාසනා 4294 වෙනි ජයග්‍රහී දිනුමැදීමේ වාරය. ඉතින් මේ තුලින් අද ඔබටම තිළිණ කර දෙන්නට ඔබේ නිවහනට අපි අරගෙන ඇවිත් තියෙන ධනයෝගය. ඒ වටිනාකම හරියටම රුපියල් 55,81,454ක්. ඒ දැවන්ත ධනයෝගය සහ සෙසු සියලුම තිළින ඔබටම හිමිවේවා කියන ප්‍රාර්ථනයෙන් යුතුව දැන් අපි දිනුම් ඇදීම වෙතට යොමු වෙනවා. ලග්න වාසනාව සඳහා මේ යන්ත්‍රයෙන් අද දවසේත ජයග්‍රහී ඡායංක 4ක් අපි තෝරගන්නවා. ඔබට ජයගෙන දෙන මුල්ම වාසනාවන්ත අංකයයි යන්ත්‍රය මේ ආකාරයෙන් දැන් අපිට ලබා දෙන්නේ. ඒ ජයංකය බවට පත්වන්නේ අංක 10යි. බලන්න ඔබේ ටිකට් පත්වල කොතැනක හෝ අංක 10 සටහන් වෙනවද කියලා අවස්ථාව ලැබෙන්නේ දෙවන ඡායාංකය වෙනුවෙන්. දෙවන වාසනාවන්ත අංකේ බවට පත්වන්නේ අංක 52. අංක දෙකක් අපි දැන් තෝරගෙන අවසන්. මේ ළඟට තෙවන ඡයග්‍රාහී අංකය. ගලප ගන්න මේ අංකයත් ඔබේ ටිකට් පත්වල තිබෙන අංක සමගින් තෙවන අංකයේ වශයෙන් යන්ත්‍රය අපිට ලබා දෙන්නේ අංක 13. තවත් එකම එක ඡායංකයක් පමණ ඉතිරිව තිබෙන හතරවෙනි නැත්නම් අවසන් ඡය අංකය. අවසන් අංකේ බවට පත්වන්නේ අංක 33. ඡායංක හතරම අපි තෝරගෙන අවසන්. මේ ඡායංක හතර ඔබ සතු වෙලා තිබෙනවා නම් මේ මොහොත වෙන විට දැනටමත් ලග්න වාසනාව තුළින් ඔබ රුපියල් 10,00,000කටම හිමිකම් කියනවා. අද වාසනාවන්ත ඡයග්‍රාහකෙක් බවට පත්වන්න ධනයෝගයේ වෙත ඔබ රැගෙන යන වාසනාවන්ත ලග්නයයි මේ. ඒ ලග්නේ බවට පත්වන්නේ මීන. ප්‍රධාන දිනුමැදීමෙන් අනතුරුව සෙකන්ඩ් චාන්ස් එකෙන් ඔබට වැඩි වැඩියෙන් තිළිණ පිරිනමන්නයි දැන් අපේ මේ සූදානම. රුපියල් 50,000 තිළිණ සඳහා වෙන ජයග්‍රාහී විශේෂාංකය දැන් මේ ආකාරයෙන් අපි තෝරගන්නවා. ඒ විශේෂාංකය බවට පත්වන්නේ අංක 1යි, 7යි, 7යි, 3යි, 5යි, 6. අංක 1යි, 7යි, 7යි, 3යි, 5යි, 6. තුරාගත් නිල ප්‍රතිඵල දැන් අපි යොමු කරන්නේ අධීක්ෂණ මණ්ඩලයට. අධීක්ෂණ කාර්යභාරය වෙනුවෙන් අපේක්ෂා කරන්නේ අධීක්ෂණ අනුමැතිය. ඔව්, මේ ආකාරයෙන් අධීක්ෂණ අනුමැතිය අප වෙත ලැබෙනවා. එහෙමනම් විමසලා බලමු අද දවසේ ලග්න වාසනාව ඔබේ සිහින සැබෑ කර ඇති ආකාරය පිළිබඳව. මුලින්ම අපේ අවධානය යොමු වන්නේ සෙකන්ඩ් චාන්ස් ජයග්‍රහණ වෙතටයි. සෙකන්ඩ් චාන්ස් වෙතින් රුපියල් 50,000 තිළිණ රැසක් අදත් බිහි වෙනවා. ඒ ජයග්‍රහී ටිකට්පත් අලෙවි කරන්නට සමත් වෙලා තිබෙන්නේ මෙන්න මේ අලෙවි නියෝජිත මහත්ම මහත්මීන්. මාතලේ ගලලියද්ද DRYB හරස්කම මහතා, දොඩම්ගස්ලන්ද කටුපිලගොල්ල හන්දිය WDAPK ජයලත් මහතා, උඩවලව හන්දිය K දමිත් මෝහන මහතා, කිරිඳිවැල නගරය WWIS මෙන්ඩිස් මහතා. දැන් අපේ අවධානය යොමු වන්නේ ප්‍රධාන දිනුමැදීම තුළින් බිහි වී තිබෙන ජයග්‍රහණ වෙතටයි. ධාමත්ම සතුටින් අපි ඔබට දැනුම් දෙනවා මේ දිනුමැදීමේ වාරය තුළදී රුපියල් 10,00,000කට හිමිකම් කියන වාසනාවන්තෙක් නැත්නම් වාසනාවන්තියක් බිහි වෙලා තිබෙන බව. ඒ ජයග්‍රහී ටිකට් පත අලෙවි කරන්නට සමත් වෙලා තිබෙන්නේ නිට්ටඹුව අපේ සංවර්ධන ලොතරැයි අලෙවි නියෝජිත AJ සරත් කුමාර මහතා. ජයග්‍රහණ එපමණයිද අපි විමසලා බලමු. ඉතාමත්ම සතුටින් අපි ඔබට දැනුම් දෙනවා ඔබ වෙනුවෙන් රැගෙන ආයේ දැවන්ත සුපිරි ධනයෝගය රුපියල් 55,81,454 හිමි කරගන්නට කිසියම් වාසනාවන්තෙක් නැත්නම් වාසනාවන්තියක් සමත් වී තිබෙන බව. ඒ ජයග්‍රහී ටිකට් පත අලෙවි කරන්නට සමත් වෙලා තිබෙන්නේ මාතර DA නාමලි මහත්මිය. ඉතින් ලග්නය ඇසුරින් අද ජීවිතයේ සිය අපේක්ෂාවන් බලාපොරොත්තු සඵල කරගත්තේ වාසනාවන්ත ජයග්‍රහකයා නැත්නම් ජයග්‍රාහිකාවට අපේ උණුසුම් සුබ පැතුම් අපි පිරිනමනවා. මේ අනුව අද මේ ලග්න වාසනා දිනුමැදීමේ වාරය තුළින් ඔබ වෙනුවෙන් තිළිණ කර දුන් මුළු මුදලේ වටිනාකම රුපියල් 1,68,72,494ක් බවට පත් වෙනවා. ඉතින් අමුතුවෙන් කියන්නට ඕනේ නෑනේ, රැගෙන ආපු දැවැන්ත ධනයෝගය ඔබට තිළිණ කර දෙන්නට අප වාසනාවන්ත වූ නිසාවෙන් හෙට දවසේ ඔබ වෙනුවෙන් අපි ඉදිරියට රැගෙන යන්නේ නැවුම් ධනයෝගයක්. එහි වටිනාකම හරියටම රුපියල් 130,000.
ඔබේ ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැයි මණ්ඩලය ගෙනෙන දිනපතා දිනුම් ගෙනෙන ලොතරැයි සුපිරි ධන සම්පත මේ ආරම්භ වන්නේ එහි ජයග්‍රහී 316 වැනි දිනුම් වාරය. අද දවසේ ඔබ වෙනුවෙන් තිබෙන්නේ සුපිරි ජය මල්ලක් මෙන්න වටනාකම රුපියල් 2,26,75,296ක්. සෙනම් අධීක්ෂණ මණ්ඩලයේ සහාය රැගෙනයි අප මෙලෙසින් දිනුම් ඇඳීම් වෙතට යොමු වන්නේ. මෙන්න දැන් පන්දු සියල්ලම යන්ත්‍රවලට එකතු වෙලා හොඳින් මිශ්‍ර වී දිනුම් ඇඳීම මෙලෙසින් ආරම්භ වෙනවා. රුපියල් 125 දක්වා දිවෙන සෙසු තෑගි කන්දරාවත් ඔබ වෙනුවෙන් අද දවසේ එලෙසින්ම තිබෙනවා. ජය අංක 6ක් සමග ඉංග්‍රීසි අක්ෂරයක් මෙලෙසින් දැන් අප තෝරා ගත්තා. අනතුරුව එකින් එක බලමු ඒ ජයංක සහ ඉංග්‍රීසි අක්ෂර කුමක්ද කියලා. මුලින්ම ජයංක 4 දෙවනුවට අංක 6 දෙවනුවට අද දවසේ අංක 2 සිවනුවට අංක 8 පස්වනුවට අංක 3 හයවන ජයංකය වන්නේ අද දවසේදී අංක 5. මෙන්න අද වාසනාවන්ත ඉංග්‍රීසි අක්ෂරය D අක්ෂරය. නවතින්නේ ඔබට රුපියල් 100,000 ජයග්‍රහණ පිරිනමන්නටයි දැන් සූදානම් වන්නේ සෙකන්ඩ් චාන්ස් විශේෂ දිනුම් ඇදීම ඔස්සේ. මෙන්න සුපිරි ධන සම්පත සෙකන්ඩ් චාන්ස් රුපියල් 100,000 ත්‍යාග සඳහා අද දවසේ විශේෂ අංකය 5 4 3 3 9. 5 4 3 3 9. ජයංක 6 සමග වාසනාවන්ත ඉංග්‍රීසි අක්ෂරය තෝරා ගත්තා. සෙකන්ඩ් චාන්ස් දිනුම් ඇදීමත් සිදු කළා. මෙන්න දැන් අධීක්ෂණ මණ්ඩලය ඔවුන්ගේ අධීක්ෂණ සහතිකය ඔබ වෙනුවෙන් අපට ලබා දුන්නා. සවා බලන්නේ ඔබේ වාසනාවේ මහිමය ගැන. මුලින්ම සෙකන්ඩ් චාන්ස් වලින් රුපියල් 100,000 ජයග්‍රහකින් බිහි කළ නියෝජිතයින් PVDD පර්ණවිතාන මහත්මිය, ජම්පටා විදේ කොළඹ 13, MPS හිමකාන්ති මහත්මිය 40ක්ද, කේ තිලකවති මහත්මිය වෛරව කෝවිලාසල යාපනය සමගින්, OGCN පතිරණ මහත්මිය තිඹිරිගස් කටුව මීගමුව. දැන් යමු ප්‍රධාන දිනුම් ඇදීමෙන් ඔබ ජයගෙන තිබෙන කොහොමද කියලා සුවා බලන්න. දෙලක්ෂපතියන් දෙදෙනායි ඔවුන් බිහි කළ නියෝජිතයින් RACG කුමාරි මහත්මිය මා කන්දන සමගින්, SGSK කරුණාරත්න මහත්මිය උඩුනුවර හිද්දවුල්ල පන්දෙස්ස. මේ අනුව ඔබ අතරේ බෙදා දුන් සමස්ත ත්‍යාග මුදලේ වටිනාකම කොපමණ වේවිද? එහි වටිනාකම හරියටම රුපියල් 33,40,040ක්. හෙට දවසේ සුපිරි ධන සම්පත සුපිරි ජයමල්ල තවත් ඉහළට යනවා. මෙන්න වටිනාකම රුපියල් 2,27,39,428. බලාපොරොත්තු පොදි බැඳගත් රාත්‍රියක ඔබේ බලාපොරොත්තු මල් පල ගන්නවන්නට ලොතරැයි ලොවේ සෙරලිකාරයා සුපර්බෝල් මේ රාත්‍රියේදී සූදානම්. ඉතින් සුපර්බෝල් මෙබර දිනුම් ඇදීමේ වාරය 2582 දිනුම් ඇදීමේ වාරය බවට පත්වෙනවා. ඉතින් මේ වාරයේදී ඔබට අපි තිරණ කරන්නට නියමිත ඒ දැවැන්ත ජයමල්ලේ වටිනාකමයි මේ රුපියල් 5,96,72,116ක්. රුපියල් කෝටි 6කට ආසන්න සුපිරි ජයමල්ල වගේම රුපියල් 120 දක්වා වන තවත් මුදල් ත්‍යාග ඔබට තිරණය කරන ජයග්‍රාහී දිනුම් ඇදීමටයි අපි දැන් යොමු වන්නේ. යන්ත්‍රය ක්‍රියාත්මකයි. අද මුල්ම ජය අංකය අංක 65. අද සුපබෝල්ලේ මුල්ම ජය අංකය විදිහට අංක 65 යන්ත්‍රය තෝරා දුන්න අපි බලමු දෙවන ජය අංකය. අද වාසනාවන්ත දෙවන ජය අංකය අංක 57. අංක 65 අංක 57 අපි බලමු මීළඟ අංකය. මීළඟ අංකය අංක 32. අංක 3ක් තෝරාගෙන අවසානයි රුපියල් 120 ජයග්‍රහණ ඔබට තිළින කරන සිව්වන ජය අංකයයි මේ අංක 61. ජයග්‍රහී ජය අංක 4ම අපි තෝරාගෙන අවසානයි. දැන් අපි යොමු වෙනවා ඔබේ වාසනාව තීරණය කරන ඉංග්‍රීසි අක්ෂරය සොයා යන්නට. අද සුපර්බෝල් තුලින් සුපිරි ජයමල් ඔබට තිළින කරන ඒ වාසනාවන්ත ඉංග්‍රීසි අක්ෂරය බවට පත්වන්නේ M අක්ෂරය.
දිනුම් ඇදීම අවසානයි. අපි දැන් නිල ප්‍රතිඵලය අපේ අධීක්ෂණ මණ්ඩලයටයි යොමු කරන්නේ. අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතියෙන් අනතුරු අපි සූදානම් අද ජයග්‍රහණ පිළිබඳව ඔබට කියන්නට. ඔව්, අපිට අධීක්ෂණ මණ්ඩලයේ අනුමැතිය හිමි වුණා. එහෙමනම් දැන් අපි බලමු සුපර් බෝල් තුළින් අද දවසේදී ජයග්‍රහණ බිහිවැත්තේ කොයි ආකාරයටද කියලා. අපි බොහොම සතුටින් දැනුම් දෙනවා අද දවසේදී රුපියල් 200,000 ජයග්‍රහකින් බිහිව තිබෙනවා. ඉතින් මේ ලොතරැයිපත් අලෙවි කළ අලෙවි නියෝජිත මහත්ම මහත්මීන් අපි හඳුනා ගනිමු. නුගේගොඩ ඇඹුල් දෙනිය හන්දියේ RD සිසිලියා මහත්මිය, හංවැල්ල කූඩලු විල MIS බණ්ඩාර මහත්මිය, ඒ වගේම දිගන පැරණි නගරයේ APP ඇලඩින් පෙරේරා මහතා, ඒ සමගින් ඉසදීන් නගරයේ CAJ එගොඩ ගමගේ මහතා. අපි බලමු තවත් සුපර් බෝල් තුලින් ජයග්‍රහණ බිහිව තිබෙනවාද කියලා. තවත් එක් රුපියල් 200,000 ජයග්‍රහකවක් හෝ ජයග්‍රහකෙක් බිහිව තිබෙනවා. ඉතින් එම වාසනාවන්ත ලොතරැයි පත අලෙවි කළ නියෝජිතවරියයි මේ ඒ කළ DDDM පෙරේරා මහත්මිය. ඉතින් මේ සමගින් අද දවසේදී සුපර් බෝල් තුළින් ඔබට තිළින කර ඒ සමස්ත මුදල්වල වටිනාකම කොපමණද? ඔව්, රුපියල් 44,59,080ක වටිනා මුදලක් ඔබ වෙනුවෙන් අද දවසේදී රට පුරා තිළින කරා. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා වැඩි වැඩියෙන් සුපර් බෝල් ලොතරැයි පත් මිලදී ගන්න. අපි හෙට දවසේදී ඔබට රැගෙන එන ඒ දැවන්ත ජයමල්ලේ වටිනාකමයි මේ රුපියල් 5,98,69,784ක්. ලොතර ඉතිහාසයේ වැඩිම කාලයක් වාසනාවන්ති බිහි කළ ලොතරයි මේ මොහොතේ තුළ වාසනාවන්තයෙක් බවට පත් කරන මේ පායන හිරුමෙන් විශ්වාස ශනිදා 4,743 වන දිනු ගැදිමේ වාරයේ අදත් දැවන්ත සුපිරි ජයමල්ලක් ඔබ වෙනුවෙන් සූදානම් බිහි වටිනාකම රුපියල් 5,21,761යි. කෝටි 5කට වැඩි සුපිරි ජයමල්ලට අමතරව අදත් ලක්ෂ 20 දක්වා අමතර තියාග රැසක් ඔබට දිනා ගන්න අවස්ථාව තිබෙනවා. ඔබට ජය ප්‍රාර්ථනා කරමින් එසේනම් මෙන්න අපි ශනිදා දිනුන් ගැදීම දැන් ආරම්භ කළා. ශනිදා වෙනුවෙන් අද දවසේ මුල්ම ජයග්‍රාහී අංකය අංක 58. අද ප්‍රථම වාසනාවන්ත අංකය අංක 58. දැන් අප සූදානම් වන්නේ දෙවන ජයග්‍රාහී අංකය ඔබ වෙනුවෙන් තෝරා ගන්නට. අද දෙවන ජයග්‍රාහී අංකය අංක 8. මේ වෙන විට අපි අංක 2ක් තෝරාගෙන අවසන්. තුන්වන වාසනාවන්ත අංකයයි දැන් අපි තෝරාගන්නේ. බලන්න ඔබේ ටිකට් පතේ මේ වාසනාවන්ත අංකයත් සටහන් වෙනවද කියලා. ඔව්, තුන්වන ජයග්‍රාහී අංකය අංක 70. ශනිදා වෙනුවෙන් තවත් එක් අංකයක් තෝරාගත යුතු මේ අංකය තුලින් අද අවසන් වාසනාවන්ත අංකයයි දැන් අපි තෝරාගන්නේ. අංක 64. දැන් අපි දෙවන යන්ත්‍රය තුළින් ඉංග්‍රීසි අක්ෂරයක් තෝරා ගන්නවා. අක්ෂර 26 අතුරින් අද ඔබට වාසනාව උදා කරන ඉංග්‍රීසි අක්ෂරය කුමක් ලෙස සටහන් වේවිද? ඔව්, අද ඉංග්‍රීසි අක්ෂරය N. ප්‍රධාන දිනු ගැදීමෙන් අනතුරු අපි සූදානම් සෙකන්ඩ් චාන්ස් විශේෂ දිනු ගැදීම සිදු කරන්නට වෙන අද දවසේ ලක්ෂපතියන් බිහි කරන ඒ ජයග්‍රාහී විශේෂ අංකය. ලක්ෂපතියන් බිහි කරන විශේෂ අංකය අංක 4, 1, 2, 3, 6. 4, 1, 2, 3, 6. දැන් අපි නිල ප්‍රතිඵල අධීක්ෂණ මණ්ඩලය වෙත ලබා දෙනවා අධීක්ෂණ කාර්යභාරය සඳහා. වෙන දවසේ ප්‍රතිඵලයේ නිවැරදි බවට දැන් අපට තහවුරු ලැබුණා කියනනම් කොයි විදිහකටද ඔබ ජයග්‍රාහකෙක් වට පත්න්නේ කියලා. ඔව්, සතුට මතක් කරනවා සෙකන්ඩ් චාන්ස් වලින් ලක්ෂපතියන් බිහි වෙනා එම වාසනාවන්ත ටිකට් පතාලි විකලා AK ජයලත් මහතා හල් කඳවිල හන්දියේ පයාගල, AH උපුල්ද සිල්වා මහතා මාළු වෙළඳපළ හලාවත, ඒත් එක්කම HPAI නිශාන්ත මහතා මින්නේරිය. අපි බලමු තවත් වාසනාවන්තයින් අද දවසේ තිබුණාද කියලා. ඔව්, ඉතාමත් සතුටින් මතක් කරන ලක්ෂ දෙක තියාගලාබින් බිහි වෙනවා එම වාසනාවන්ත ටිකට් පතාලි විකලා RAK රණසිංහ මහතා මාවතකම, ISI විජයරත්න මහතා ගම්පහ. ඉතින් ඒ අනුව අද දවසේ බෙදා දුන්න සමස්ත තියාග මුදලි වටිනාකම හරියටම කියනනම් ඒ රුපියල් 47,67,480යි. හෙට ශනිදා වෙනුවෙන් දැවැන්ත සුපිරි ජයමල්ලක් සූදානම් එහි වටිනාකම රුපියල් 5,22,14,790යි.
ජයග්‍රහණය පිළිබඳ ඔබේ බලාපොරොත්තුව සිහිනවලටත් වඩා ඉහළින් රඳවමින් කප්‍රුක ඔබට වාසනාව ගෙනෙන්න සූදානම්. ඒ අදට අදාළව කප්‍රුක ලොතරැයි 1758 වන දිනුම් වාරය ඔස්සේ ඔබ දන්නවා කප්‍රුක ඔබට ගෙනෙන්නේ සුපිරි කෝටි ප්‍රතිජයමල්ලක්. එහි අද සුපිරි වටිනාකම රුපියල් 54,69,51,540ක්. කප්‍රුක සෙසු ජයග්‍රහණත් ඔබේම වෙන්න කියන බලාපොරොත්තුවෙන් දිනුම් මැදීමට අපි යොමු වන්න සූදානම්. බලමු පළමු යන්ත්‍රයෙන් ජය අංක 4ක් බෙලින්න තෝරා ගන්නවා පුරුදු පරිදි. ඒ අතරින් ඔබට මුලින්ම ජය ගෙනෙන්නේ කුමන අංකයද? මුල්ම ජය අංකයේ මේ අංක 33. මුලින්ම තෝරා ගන්නා ජය අංකය අංක 33 ඔබේ වාසනාවට අදාළ අද දෙවන තෝරා දීමට දැන් යොමු වෙනවා දෙවන ජය අංකය. දෙවන ජය අංක 27. අංක 33 අංක 27 ජය අංක දෙකක් තෝරා ගත්ත අපි ඔබේ වාසනාවේ තුන්වන තෝරා දීමට දැන් යොමු වෙනවා. තුන්වන ජය අංක 15. ජය අංක 3ක් සූදානම්. එහෙමනම් මේ වාසනාවේ සිව්වන තෝරා දීම. සිවන අංක 44. ජයග්‍රහණ හතරෝබේ ටිකට් පතේ සඳහන් වනවා නම් ඔබට රුපියල් කෝටියක් හිමි කර දෙන ජයග්‍රහණ ඉංග්‍රීසි අක්ෂරයට දැන් යොමු වන්නේ. ජයග්‍රහණ 4යි ඉංග්‍රීසි අක්ෂරය ඔබේ ටිකට් පතේ සඳහන් වනවා ඔබට රුපියල් කෝටියයි. ජයග්‍රහණ 4යි සුපිරි අංකයයි සඳහන් වනවා නම් ඒත් රුපියල් කෝටියයි. ජය අක්ෂරය K අක්ෂරය. සුපිරි කෝටිපති ජයමල්ලටම ඔබව රැගෙන යන සුපිරි අංකය දිනුම් මැදීම සම්පූර්ණ කරමින් අවසාන වශයෙන් දැන් අපි තෝරා ගන්නවා. බලමු මෙම අංක අතරින් අද අපි තෝරා ගන්නා සුපිරි අංකය. ඒ සටහන් වනවා අංක 19. දිනුම් මැදීම අවසානයේ ප්‍රතිඵලය අධීක්ෂණ අනුමැතිය සඳහා යොමු කරන්නේ ඉන් අනතුරුව ඔබේ ජයග්‍රහණ පිළිබඳව විමසා බලන්න අපි සූදානම්. තහවුරු ප්‍රතිඵලය බලමු ජයග්‍රහකින් බිහි කළ අලෙවි නියෝජිත මහත්මයා මහත්මීන් මේ ඔබ අතරින් ලැබෙන දෙලක්ෂපතියක් ඊට අදාළ ටිකට් පත් අඩවි කරනවා අම්බලන්ගොඩ බස් නැවතුම්පළ ඉදිරිපිට Y සුදද්ද සිල්වා මහතා ඇඹිලිපිටිය HG ප්‍රියන්ත මහතා බණ්ඩාරවෙල සිරිමල්වත්ත හන්දිය KAG ගුණරත්න මහතා අරනායක IDMK විජේරත්න මහතා ඒ වගේම පුවක් පිටිය JA ගුණරත්න මහතා සහ මොනරාගල PPK අලවත්ත මහතා අද ඔබ අතරින් දෙලක්ෂපතියන් බිහි කරලා. එමනම් අද දිනුම් වාරයේදී ඔබට බෙදා දුන් මුළු ත්‍යාගම දෙන වටිනාකමේ සටහන් වනවා රුපියල් 89,31,480යි. කප්‍රුක හෙට ඔබට ගෙනෙන සුපිරි කෝටිපති ජයමල්ලේ වටිනාකම රුපියල් 54,61,56,344යි. එමන අපි දැන් සසිරි දිනුම් මැදීමට යොමු වෙනවා. පසුගිය 532 සසිරි දිනුම් මැදීමේදී ඔබ අතරින් 7 දෙනෙක් දෙලක්ෂපතියන් බවට පත් වුණා. ඔබ අතර බෙදා දුන් මුළු ත්‍යාග මුදලේ වටිනාකම සටහන් වුණා රුපියල් 26,94,560ක්. එහෙමනම් මේ 533 වන සසිරි දිනුම් මැදීම. ලක්ෂපති වාසනාවන්තයන් බිහි කළ අලෙවි නියෝජිතයින්